අයිවෙන්ඩ පුතේ අයිවෙන්ඩ. දැන් ඇති අයිවෙන්ඩ. දැන් අයිවෙන්ඩ. දැන් අයිවෙන්ඩ. අපිට යන්න දෙන්න. මේ තව ඔය බෑග් වල හරි කැම જાති තියෙනවා නම් දාන්නලාකෝ. මේ කවුරු හරි 119 ගහන්නකෝ. 119 ගහන්නකෝ කවුරු හරි. ඒ කරලා කියන්නකෝ මේ මෙහෙම ඉන්නවා කියලා මෙතන. මං ගැව්වා දැන් කෝල් එක. ගන්න බෑ නන්දා රෝදේ හිර කරන තියෙන්නේ කකුල. මේ සිතුල් පව කැලේ මැද ඉන්න කියන්නේ. හතරකම ඉඳලා එන පාර කියන්නේ. දැන් අනේ කතා කර ඉන්න එපා දෙන්න කියන්නේ කුණි ගෝල්ලා. අර ෆෝන් එක ගන්න කාද? අයිවෙන්ඩ පුතේ අයිවෙන්ඩ මයි පුතා අයිවෙන්ඩ. ආයේ නෑ පුතේ නෑ ආයේ. අර අතින් ගන්න.